පෙට්‍රෝල්නේ අපි අද දවසේ කාර්ය මම කීයේ පණකද කියලා. දසපණක අපි මෙනෙහි කරනවා. දසපණකේ අද දවසේ අපි ඉන්නේ 6 වෙනි පණකේ. அன்பார்ந்த சகோதரனே சகோதரியே, நாங்கள் அந்த 10 கட்டளைகளை குறித்து பார்க்கிறோம். இன்றைய நாளில் அதிலே 6வது கட்டளையை நாங்கள் பார்க்க போகிறோம். ඒක කියනවා මිනි නොමරව thou shall not kill. 6வது கட்டளையானது என்னவென்றால் கொலை செய்யாதிருப்பாயாக என்பது. මේ පිටුනේ දිනපතා අපි මිනිස් සමාජය තුළ මොනවද දකින්නේ? මොනවද අහන්නේ? அன்பார்ந்த சகோதரனே சகோதரியே, நாங்கள் வாழுகிற சமுதாயத்திலே ஒவ்வொரு நாளும் நாங்கள் என்னத்தை கேட்கிறோம்? ඔය අහන හැම දෙයකින්ම ඔය අපි දකින මිනි මරු දරුවන්ට විරුද්ධව කරන අපරාධ දැකගෙන පහුගිය කාලේ අර ඉන්දියාවේ නේද අහිංසක දැරියා මොන මම හිතන්නේ මතනේ ඔබේ ඇසොට කඳුළු වෙන්නට ඇති. ඒ දරුවා කෑ ගහනවා නේද? මොකද භාෂාවකේ දරුවා මැරුණා. මොන අමානුෂික ස්වභාවයකට අද මිනිස්සයා පත් වෙලා තියෙනවද මේ මෙට්‍රෝනේ? நாங்கள் வாழ்கிற சமுதாயத்திலே அநேக கொலைகள் நடக்கப்பட்டிருக்கு. அதுபோல் கடந்த நாட்களிலே இந்தியாவில் அந்த சிறு பிள்ளைக்கு நடக்கப்பட்ட அந்த அநியாயத்தை நீங்கள் கேள்விப்பட்டிருக்கிறீர்கள். අද අපි දකින පිළිතුරේ මිනිස්සයා ඝාතනය කිරීම, මිනිස්සයා මැරෙන එක අද විහිළුවක්. මොකද කියන්නේ සෙල්ලමක් වඩ පස්සෙ තියෙන සමාජය තුළ. இன்று மனிதர்களை கொலை செய்வது, மனிதர்கள் சாவது ஒரு விளையாட்டாய் நாம் வாழ்கிற சமுதாயம் மாறப்பட்டிருக்கு. අර ඇමරිකාවේ ඉන්න අර මොකක්ද විරෝධයක් නමන්නේ උන්මත්තකේ මේ ට්‍රම්ප් අර යුද්ධයක් දියත් කළ දින මිනිස්සේ කියුවා ඒ නිලධාරීන්ගෙන් ඇයි මේ යුද්ධ කරන්නේ අනුන්ගේ යුද්ධයකට අතපොල දරුවෝ මැරෙනවා කාන්තාව මැරෙනවා ඔබ දන්නවද ඔයෝනම යුද්ධයකදී අපේ රටේ එහෙමයි වැඩිපුරම ඉංග්‍රීසියෙන් වික්ටිමයිස් වෙන්නේ ගොදුරු බවට පත් වෙන්නේ කාන්තාව සහ දරුවෝ ඒ ප්‍රශ්නේ ඇහුවා ලොකු නිලධාරීන්ගෙන් அதேபோல அந்த வெளிநாட்டிலே நடக்கப்படுகிற அந்த யுத்தத்தை குறித்து ஒரு மனுஷன் அந்த நாட்டின் தலைவரிடத்திலே கேட்டார், இது எதனால் இப்படியாப்பட்ட காரியம் நடக்கிறது என்று. දරුවෝ උත්තරේ මොකක්ද කරන්න දෙයක් නෑ அவன் கொடுத்த பதில் என்னவென்றால் செய்வதற்கு ஒன்றும் இல்லை என்றான். යුද්ධයක් වුණාම කාන්තාව මැරෙනවා දරුවෝ මැරෙනවා මිනිස්සු මැරෙනවා කරන්න දෙයක් නෑ ඔන්න උත්තරේ ஒரு யுத்தம் நடந்து கொண்டிருந்தால் அதற்கு பெண்கள் பிள்ளைகள் மனுஷர்கள் இறப்பார்கள், அதுக்கு செய்ய வழி இல்லை என்று அந்த தலைவன் கூறினான். අද ප්‍රේමිතුනි මනුෂ්‍යයන් විසින් මනුෂ්‍යත්වයට එරෙහිව බොහෝ පව් කරන යුගයක් මේක. அன்பார்ந்த சகோதரனே சகோதரியே, மனுஷர்களினால் அந்த மனுஷத்துவத்துக்கு அநேக பாவங்கள் செய்கிற உலகமாய் இருக்கிறது. කෙනෙක් කියලා තියෙන ප්‍රේමිතුනි දෙවියන් වහන්සේ හැරුණකොට මේ ලෝකේ තියෙන වටිනාම දේපල ஒருவர் கூறியிருக்கிறார், தேவன் திரும்பும் போது இந்த உலகத்திலே இருக்கிறதான பெருமதியான காரியம் என்னவென்று. අපේ මෙව මේ අපගස්තන්නේ වටිනාම දේපල அப்போது உங்களிடத்திலே கேட்டால் இந்த அம்பகஸ்தனிலே பெருமதியான காரியம் என்னவென்று கேட்டால் කපිල්චර් அந்த மிளகு கொடி என்று கூறுவீர்களா? කියන්නේ මකට ගන්න අපගස්තන්නේ මේ අපගස්තන්නේ කියන වටිනාම දේ මොකද්ද දෙවියන් ඉදිරියේ போதகர் கேட்கிறார், தேவனுக்கு இந்த இடத்திலே இருக்கிறதான பெருமதியான காரியம் என்னவென்று. උත්තර දෙන්නේ මිනිස්සු මනුෂ්‍යත්වය මනුස්සෙන් මේ ඔබත් එක කොටසක් தேவனுக்கு பெருமதியான காரியம் மனிதனானவன் தேவனுக்கு மிகவும் முக்கியமானவனாய் இருக்கிறார். විවිධ මේ නිසා තමයි අපි මෙතන අපි තේරුම් ගන්නට ඕන මනුස්ස ජීවිතය ගෞරවණීයයි. இதனால் தான் சகோதர சகோதரியே, மனுஷ ஜீவியமானது மிகவும் கௌரவிக்கப்பட்ட ஒரு காரியமாய் இருக்கிறது. ඒසා අපි දැක්ක මේ මෙතන මේ මුළු අර ඒ දේවධර්ම ආචාර්යවරුන් කියලා කියනවා මෙන්න මෙහෙම මුළු විශ්වය පුරාම රැව් පිළිගව් දෙන දේව හඬක් තියෙනවා. ඒ තමයි මනුෂ්‍යත්වයට එරෙහිව පව් නොකරන. தேவன் இந்த முழு உலகத்துக்கு மகிமை கொண்டு வரக்கூடிய காரியம்தான் தேவனுடைய ராஜ்யத்திலே மகிமை கொண்டு வர காரியம்தான் மனுஷர்கள் மகிமைப்படுவது. දසපනත කියනවා දෙවියන් වහන්සේගේ පනත්වල 6 පන්ති කියනවා මිනි නොමරව මනුෂ්‍යයන් ඒකට ඝාතනය නොකරන්න. இந்த 10 கட்டளையிலே 6வது கட்டளையிலே சொல்லப்படுகிறது கொலை செய்யாதிருப்பாயாக என்று. ඒක උදාහරණයක් මේ යේසුස් වහන්සේ මේ දෙවියන් වහන්සේ දුන්න අර පරණ කුසුමේ අනපනත් වලට ඉතාම ආදරණීය අර්ථකථන දුන්නා.
இயேசு சுவாமி தேவனால் பழைய ஏற்பாட்டில் கொடுக்கப்பட்ட அந்த காரியங்களுக்கு மிகவும் அர்த்தமுள்ள காரியங்களாய் மாற்றினார். දැන් ඉතින් පරණ කුසීමේ හැටියට මිනිස්සේ ඝාතනය කිරීම තමයි වරද. பழைய ஏற்பாட்டின் படி ஒரு மனுஷனை கொலை செய்வதுதான் பிழையாய் இருந்தது. දැන් යේසුස් වහන්සේ මොනවද කරන්නේ? මේ පනත අරගෙන කියනවා இயேசு කෙනෙක් තවත් කෙනෙකුට වෛර කිරීමත් විනීමැලීමට සමානයි කියලා. இயேசு சாமி இந்த கட்டளையை எடுத்துக்கொண்டு கூறுகிற காரியம் என்னவென்றால் இன்னொரு மனுஷனை விரோதிப்பதும் கொலை செய்வதற்கு சமமாய் இருக்கிறது என்று. දැන් අපි දකිනවානේ දැන් මිනිස් ජීවිතයේ එරිංග කරන පව් ගැන කල්පනා කරනකොට අපි දකිනවා වෛර එකක් අපරාධ ඊළඟට සැලසුම් සහගතව කරන නොයෙක් දේවල් ඊළඟට ක්‍රියානතුරු බීමත් කමින් කවුරු හරි වාහනයක් අරගෙන ගියා නම් ਉਹ මනුස්සයෙක්ද එහි මිනිස්සෙක් එහෙම වෙනවනේ නේද? இந்த இடத்திலே மனுஷர்களுக்கு விரோதமாய் கொலை செய்கிற காரியங்கள் அநேகம் இருக்கிறது என்னவென்றால் ஒருத்தருக்கு ஒருத்தர் விரோதமாய் மாறுவது அதே போல விபத்துகளிலே மனுஷர்களை கொலை செய்யும் காரியங்களாய் இருக்கிறது. ඔය ඉල කූඩුවකට කියන තොපි බීලනක් පදිතිපා කියලා. வாகனங்களை ஓட்டும் போது கூற வேண்டிய காரியம் என்னவென்றால் குடித்துவிட்டு அந்த வாகனத்தை ஓட்ட வேண்டாம் என்று சொல்ல வேண்டும். පිටුටි කිතුනුවාට සුවිශේෂ වගකීමක් පැවරෙනවා දෙවියන් වහන්සේගෙන්. ඔබට මතක. அன்பார்ந்த சகோதரிய சகோதரி கிறிஸ்தவர்களாகிய எங்களுக்கு ஒரு பொறுப்பு தேவனால் கொடுக்கப்பட்டிருக்கிறது. කිතුනුවා කියන්නේ පිටුටි මනුස්ස ජීවිතය නැත්නම් තවත් කෙනෙකුගේ ජීවිතය සුරක්ෂිත කරන්න. හොඳට මතක තියාගන්න. සුරක්ෂිත කරන්න කල හැකි සියල්ලම කළ යුතු කෙනෙක්. கிறிஸ்தவனானவன் ஒரு மனுஷனுடைய வாழ்க்கையை பாதுகாக்கக்கூடிய எல்லா காரியத்தையும் செய்யக்கூடியவனாய் இருக்கிறான். කියන කණගාටු පිළිවෙලට අද ක්‍රිස්තියානි ශාසනය තුළ මම මේක කලින් කියලා තියෙනවා ඕනම පල්ලියක ඔය කැරිස්මැටික් පල්ලිවල ගත්තා අපිට එහෙම දැන් ඒ තාත්තට පද්දලා තියෙනවා නිකන් බුදු පැතිමත් භාවයක් විතරයි නිර්මාණය කරන්න පැතිමතු பூர்வருக்கு மிகவும் கவலையாய் இருக்குது. இன்று கிறிஸ்தவ சபைகளை எடுத்துக்கொண்டால் குதூகலமாய் கொண்டாடுவதற்கு மாத்திரமே கிறிஸ்தவர்களாய் இருக்கிறார்கள். ඔබ තෙරේසා මෞතුමිය ගැන අහන්නේ நீங்கள் அந்த தெரேசா தாய் குறித்து கேள்விப்பட்டிருப்பீர்கள். මොන වගේ සේවයක් කර චූටි කාන්තාවක් මද තෙරේසා නත්තේසා කවදාවත් දේශනා කළා නැහැ. எப்படியாப்பட்ட ஒரு வல்லமையான ஊழியம் செய்த ஒரு தாயாய் இருந்தார். அவர் ஒரு நாளும் பிரசங்கம் பண்ண செல்லவில்லை. එයාගේ ජීවිත කතාව පොත මගේ ළඟ තියෙනවා. ඒක කියනවා කවුරු සුවිශේෂ කෙනෙක් කියනවා මද තෙරේසාගේ දේශනා නෙමෙයි තියෙන්නේ මද තෙරේසාගේ අනිවාර්ය ස්ටේට්මන්ට්ස්. ඒ කියන්නේ ප්‍රකාශන තියෙන්නේ. ප්‍රකාශන. ඒ ප්‍රකාශ කරනවා මිනිස් සමාජයේ හදවත් විනිවිද යනවා. அந்த மதர் தெரேசாவின் பிரசங்கம் அல்ல இருக்கிறது. அவருடைய வாழ்க்கையின் வரலாறை குறித்து அவர் விளக்கப்படுத்தும் காரியங்கள் மாத்திரமே அடங்கி இருக்கிறது. අද පිළිතුර අද ක්‍රිස්තියානි ශාසනය තුළ සභාවන් තුළ යාඥාමයන් තුළ හැමදේම අපි උත්සාහ කරන්නේ මට මොනවද දෙවියන්ගෙන් ලැබෙන්නේ මට මොනවද සභාවෙන් ලැබෙන්නේ කියන කාරණාව නිසා මට මොනවද අනුන් උදෙසා උදන්න පුළුවන් කියන කාරණාව අද ඇත්තෙම නැහැ. இன்று நாங்கள் வாழ்கிற எங்களுடைய சமுதாயத்தில் எங்களுடைய சபைகளிலே நாங்கள் ஒருபோதும் எங்களுக்கு மாத்திரம் கிடைக்கும் காரியங்களை மாத்திரம் நினைக்கிறோம். மற்றவர்கள் குறித்து நாங்கள் நினைப்பது இல்லை. දැන් ඔබ කියන්නේ මට කරන්නේ සම්පත් නැහැ කියලා. ඒක සම්පත් ඕනේ නැහැ පිළිතුර. ඔබ දන්නවද? අදායිම වෙලා ජීවිතේ කලකිරීලා පීඩාවට පත්වලා ඉන්න මිනිසෙකුට ඔබ පාන ආදරණීය හිනාව විශාල දායාදයක් තියෙනවා. நீங்கள் நினைக்கலாம் மற்றவர்களுக்கு உதவுவதற்கு எனக்கு பணம் இல்லை என்று. ஆனாலும் வேதனையோடு இருக்கிற மனுஷனிடத்திலே நாங்கள் போய் சிரித்து பேசினாலும் அது ஒரு உபகாரமாய் இருக்கும். ඒකට දුකින් වේදනාවෙන් ඉන්න මිනිසෙකුගේ උරහිසට අත තියලා ඔබ දුකින් ඉන්න කියලා ඇහුවා ඒක විශාල මෙහෙවරක් වේවි. கவலையோடு வேதனையோடு இருக்கிற மனுஷனிடத்திலே சென்று நீ ஏன் கவலையாய் இருக்கிறீர் என்று கேட்டால் அதுவும் ஒரு அவனுக்கு தேற்றலாய் இருக்கும். ඒ සප්පිටෝනේ කිතුනුවා කියන්නේ මතක තියාගන්න මේ නමස්කාර කරන යාඥා කරන බයිබලයේ කියවන පාළියේ පුද්ගලයා විතර නෙමෙයි මනුෂ්‍යයන්ගේ ජීවිත සුරක්ෂිත කරන්න යම් ප්‍රමාණයකට නගා සිටවන්න කරන්නේ හැමදේම කරන්න උත්සාහ කරන කෙනෙක් තමයි කිතුනුවා කියලා කියන්නේ. ஆகையால் அன்பார்ந்த சகோதர சகோதரி நான் சபைக்கு செல்கிறேன் ஜெபிக்கிறேன் வேதாகமத்தை வாசிக்கிறேன் என்று நான் கிறிஸ்தவனாய் மாற முடியாது. மற்றவர்களுக்கு செய்யும் உபகாரங்களை நான் கிறிஸ்தவன் என்று காட்டிக்கொள்ள முடியும். ඒ උදෙසා තමයි ඔබ දන්නවද මේ බැප්ටිස්ට් එක මේ මෑතක පපුවෙන් මගින් නෙවුවා
අනම් මේ බැප්ටිස් නිකායේ පල්ලි නෙමෙයි වඩා තිබුණේ ඉස්කෝල. පාසල්. போதரிடத்திலே ஒருவர் கேட்டார், அந்நிய மதத்தில் உள்ளவர் ஒருவர் கேட்டாராம், உங்களுடைய தலைமைத்துவத்திலே இருந்தது சபைகள் அல்ல அநேக பாடசாலைகளே இருந்தது என்று. එදා මිෂනාරිවරු මේ මෙන්න මේ මම මේ කතා කරන සංකල්පය අරගෙන ඇවිල්ලා ප්‍රිමිටිව් උත්සාහ කරේ ගම්ගණන්වල දුප්පත් ජනතාව අතර ඉන්න දරුවන්ගේ ඇහැ කන පාදලා එළියට යවන්න. அன்றைய நாளில் அந்த செய்தியாளர்கள் என்ன செய்தார்கள்? போதர் பேசுகிற இந்த காரியத்தை ஒவ்வொரு இடங்களுக்கும் கொண்டு வந்து அதற்குள்ளாய் மனுஷனுடைய வாழ்க்கையை கட்டி எழுப்பதற்கு முயற்சி செய்தார்கள். අද පල්ලියම කිතුණාට උගන්වන ප්‍රිමිටිව් යාඥා කරන්න හැටි, නමස්කාර කරන්න හැටි, ප්‍රශංසා කරන්න හැටි, අත්උසන හැටි, වලි උසන හැටි. ඒ අර ප්‍රිමිටිව් මනුස්සයන්ට ජීවත් වෙන හැටි, තවත් කෙනෙකුට ප්‍රයෝජනයක් වෙන්න ජීවත් වෙන හැටි උගන්වන්නේ ඉතාම අඩුයි. இன்று சபைகளிலே பிரசங்கிப்பது என்னவென்றால் தான் எப்படி நமஸ்கரிக்க வேண்டும், எப்படி ஜெபம் பண்ண வேண்டும் என்பதை மாத்திரமே குறித்து மற்றவர்களை நாங்கள் எப்படி கட்டி எழுப்ப வேண்டும் என்பதை படிப்பிப்பது இல்லை. යේසුස් වහන්සේ මන්වනේ ලස්සන අර්ථකථනය කියනකොට මොකද උන්වහන්සේ දැනගෙන හිටියද වෙනස ප්‍රදානවා නෙමෙයි. ඒ දෙවියන් වහන්සේගේ වචන හරි ශාම්. උන්වහන්සේ කියන ඒ ඉංග්‍රීසියෙන් කියන thou shall not කියන්නේ නොකල යුතුමයි. මිනි නොමරන මැරිය යුතුම නැහැ කියන අදහස යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ දුන්නා. இந்த இடத்துல இந்த கட்டளையிலே தேவன் எங்களுக்கு காண்பிக்கிற காரியம் என்னவென்றால் நாங்கள் கொலை செய்வதனால் மாத்திரம் அந்த பாவத்தை நாங்கள் செய்வதல்ல, மனுஷர்களுக்கு நாங்கள் செய்கிற பிழைகளும் கொலை செய்வதற்கு அர்த்தமாய் இருக்கிறது என்று. ඒ නිසා පිළිතුරේ යේසුස් වහන්සේ දකිනවා මේ මිනි මැරීම නැත්නම් තවත් කෙනෙක් නැසීම කියන හැඟීම ඇති වෙන්නේ මිනිස්යාගේ කොහෙද? සිත තුළ ඉස්සෙල්ලම කියලා. இந்த கொலை செய்வது ஒரு மனுஷனை கொலை செய்ய வேண்டும் என்று நினைப்பது ஒரு மனிதனுடைய உள்ளத்திலே. මිනි මැරීම ක්‍රියාදාමයක් පිළිතුරේ. கொலை செய்வது ஒரு கிரியைகளில் நடப்பிக்கப்படுகிறது. ඇරපෙන්නේ වෛර හැඟීම් තුළින්. அது எப்படி வருகிறது என்றால் எங்கள் உள்ளத்தில் இருக்கிற வைராக்கியத்தினால் வருகிறது. අර මේ ක්‍රියාදාමයේ කෙනෙක් විග්‍රහ කරන මෙහෙම තරහව තරහවක් තියෙන්නේ නේද? කොයි නිකන් කකුළු තරහවක් වැඩක් නැති. තරහව වර්ධනය වෙනවා ක්‍රමක්‍රමයෙන්. ඒක විසඳගත්තේ නැත්නම් මොනවද දන්නවද? වෛරය දක්වා. නෑ සෝරි. තරහව ද්වේෂය දක්වා වර්ධනය වෙනවා. நாங்கள் ஒருவரோடு இருக்கிற கோபத்தை நாங்கள் வளர்த்துக் கொள்ளும் போது அது வந்து அந்த மனுஷனை அழிக்கக்கூடிய நிலைமைக்கு கொண்டு வரும். ද්වේෂය වෛරය දක්වා වර්ධනය වෙනවා. அப்படியாப்பட்ட அந்த கோபம் வளர்ச்சி அடைகிறது, வைராக்கியமாய் இது மாறும். වෛරය මිනි මැරීම දක්වා වර්ධනය වෙනවා. அந்த வைராக்கியமானது கொலை செய்யும் வரை போகும். அப்படித்தானே? ඒක තමයි මනෝවිද්‍යාත්මක වෙන දේ ප්‍රිමිටිව්. ඒ නිසා ඔබට මට මිදෙන්න සිද්ධ වෙනවා පළවෙනි අධීරයේදී. මොකක්ද පළවෙනි අධීරය? තරහව. அதுதான் இந்த மன ரீதியாய் கொண்டு போகப்படுகிற காரியம். அதிலிருந்து நாங்கள் மீட்டு வர வேண்டும் என்றால் என்ன செய்ய வேண்டும்? அந்த கோபத்திலிருந்து நாங்கள் மீள வேண்டும். මම දන්නවා චූටි ළමයි ගෑනු ළමයි ඉන්නේ උඩ ගෑනු ළමයි කියලා කියන්නේ මම තරහයි කියන්නේ. මම තරහයි. சிறு பிள்ளைகள் கூறுவார்கள் நான் உன்னோடு கோபம் என்று. හැබැයි විනාඩි 5කින් කරට අත්දාගෙන ඉන්නවා. ஆனாலும் ஒரு 10 நிமிஷம் கூட செல்லாத அவர்கள் மீண்டுமாய் தன்னுடைய கரங்களிலே ஒன்று கூடியிருப்பார்கள். ලොකු අයට පුළුවන් මොකක් කියාගන්න මේ මම තරහයි. அந்த சிறு பிள்ளைகளை போல் பெரியவர்களுக்கும் அப்படி செய்ய என்றால் මම ඉවරයි. තරහකට යාළුවෝ දෙකනේ. මාස ගණන් තියන්නේ නැහැ නේද? சிறு பிள்ளைகள் தன்னுடைய நண்பர்களோடு கோபித்துக் கொள்வார்கள். ඒ මොකද ප්‍රේමිතවනේ දරුවන්ගේ හිත හරිම සම්බරයි, හරිම පවිත්‍රායි. ඒගොල්ලන්ට ඒක කියාගන්න බෑ. මෙහෙ කියලා කිව්වට විපයකින් යාළු වෙනවා. ලොකු අය ඒතර හොඳ තෝතැන්නක් තියෙනවා මේවා පැසවන්න, වර්ධනය වෙන්න, මෝර වැටෙනවා, තව කෙනෙක් කවුරු හරි කියනවා. හොඳ තෝතැන්නක් වෙනවා. මේ කතා වර්ධනය වෙනවා. அந்த சிறு பிள்ளைகள் தன்னுடைய நண்பர்களோடு கோபித்துக் கொண்டாலும் அது சில மனிதர்கள் அது சரியாகி விடும். ஆனால் பெரியவர்களாகிய நாங்கள் ஒருவரோடு கோபத்தை வைத்துக் கொண்டிருக்கிறோம், அதை வளர்த்துக் கொண்டே செல்கிறோம். ඒත් අපේ මිත්‍රෝනි දෙවියන් වහන්සේගේ මනස කියන්නේ මිනි නොමරව. ඒක කෙනෙක් නැසන්න එපා. ඇයි ඒ ඕනම කෙනෙකුගේ ජීවිතය වටිනවා, ගෞරවණීයයි. ඒ හැම ජීවිතයකම
දෙවියන් වහන්සේගේ මොකක්ද මුද්‍රාව තියෙනවා. ඉමේජ් එක තියෙනවා. දැන් මෙතනදී මේ හැමෝගෙම ලොකු කුඩා බාල මහලු යාති කියලා ප්‍රශ්නයක් නැහැ. ඔබ හැමෝම තුළම තියෙනවා දෙවියන් වහන්සේගේ මුද්‍රාව, ස්ටෑම්ප් එක. அன்பார்ந்த சகோதரனே சகோதரியே, இந்த கட்டளையிலே கூறப்படுகிறது என்னவென்றால் கொலை செய்யாதிருப்பாய் என்று கூறப்படுவது ஏனென்றால் மனுஷர்களாகிய கிறிஸ்தவர்களாகிய நாங்கள் எங்களுடைய வாழ்க்கையிலே அந்த தேவனுடைய முத்திரை ஒட்டப்பட்டிருக்கிறது. අද අපි දකිනවා මේ කවුරුත් වාද වේදිකාවල් තියෙනවා නේද? මේ මොනවාද? නැන්දලි ප්‍රශ්න තියෙනවා නේද? ඔබ දන්නවද ඒක මොකක්ද? මේ තවත් මිනිස්සෙක් කියලා. දැන් ඔබ ළඟින් ওই වාඩි වෙලා ඉන්නේ තව කවුද ඒ? තවත් මිනිස්සෙක්. මොන මිනිස්සෙක්ද? දෙවියන් වහන්සේට වටින මිනිස්සෙක්. ගෞරවනීය මිනිස්සෙක්. දෙවියන් වහන්සේගේ ඉමේජ් එක මුද්‍රාව තියෙන මිනිස්සෙක් කියලා හිතනකොට ඉබේම අපිට සිද්ධ වෙන පිළිතුරේ එකිනෙකාට මොනව කරන්නේ? ආදරය කරන්න. මොන ප්‍රශ්න තුනක් ආදරය කරන්න. ආදරය කරන්නේ ඉමේජ් එකට. ඒ ගෞරවනීය භාවයට. ඒ වටිනාකමට පිළිතුරේ දෙවියන් වහන්සේ දුන්නා. அன்பார்ந்த சகோதர சகோதரி, இன்று எங்களுடைய குடும்பங்களிலும் இப்படியாப்பட்ட காரியங்கள் இருக்கிறது. ஒருவரோடு ஒருவர் நாங்கள் கோபித்துக் கொண்டிருக்கோம். ஆனாலும் கிறிஸ்தவர்களாக எங்களால் முடியும் எங்கள் பக்கத்தில் இருப்பவருக்கு அன்பு காட்டுவதற்கு. අවසාන කොට මේ සංස් කියනවා මේ කොටස අපි දැක්කා. ඊළඟ කොටසේ මොනවද කියන්නේ? නමස්කාරයට පෙර මම දැන් කලින් දවසක් දේශනා කියන්නේ සූදානම කියන්නේ. இந்த இடத்துல மத்தேயு 5வது அதிகாரத்தில் நாங்கள் வாசித்த அந்த பகுதியிலே இருக்கிறது, நமஸ்காரம் செய்வதற்கு முன்பதாய் நாங்கள் எங்களை என்ன செய்து கொள்ள வேண்டும் என்பதை குறித்து. එකිනෙකා කෙරේ චිත්ත හැඟි, වෛරී හැඟි, තරහමරාදී හදවතකින් සැබෑ ප්‍රශංසාවක්, සැබෑ යාඥාවක්, සැබෑ නමස්කාරයක් කරන්න බැහැ. පුළුවන් මවාපාන. அன்பார்ந்த சகோதரனே சகோதரி, நாங்கள் ஒருவரோடு ஒருவர் கோபமாய் சண்டை பிடித்துக் கொண்டிருக்கிறவரை எங்களுக்கு உண்மையான ஒரு நமஸ்காரத்தை எங்களுடைய நாவினால் பிரசங்கிக்க முடியாது. ஒரு கதை இருக்கிறது. අරාබියේ පිළියක් අරගෙන තමන්ගේ හතර පහේ ගෙරුවන් කියලා පිටුපිට මරන්න කියලා. அராபி நாட்டு ஒரு மனுஷன் அவருடைய எதிரியை கொலை செய்வதற்கு கத்தி எடுத்து அவனை துரத்தி சென்றானாம். ඒක අරාබියෙක් දුවනවා, මේ අරාබිය පිළියක් අමෝරාගෙන යන පිටුපිට ඔහි පිටුපියාගෙන. அந்த எதிரியாயிருந்த அந்த அராபியன் ஓடுகிற வரையில அவன் கொலை செய்ய போகிறதான அந்த அராபியன் பின்தொடர்ந்து சென்றானாம். එතකොටම අර පල්ලියේ සංඥාව දුන්න යාඥාවට. ඒකට அந்த நேரத்திலே ஒரு சபையில தேவ சபையில ஜெபம் பண்ணுவதற்கு ஒரு செய்தியை கொடுத்தார்களாம். අල්ලාහ් අක්බර් කියනකොටම නැවතුණාලු අර පිළියාගේ දීකන නැවතිලා මොනවාද කරේ? පිළියේ ඉන්නේ ගහගත්තා. ඇගේ මේ තිබුණා මේ ඒගොල්ලන් කියවල මේ ප්‍රයා නැට් එකක් කරා. එළන්නේ ඒක බිමේලුවා යාඥා කළා. அந்த முஸ்லிம் மதத்தார்கள் ஜெபம் பண்ணும்போது அவர்கள் என்ன செய்வார்கள், அந்த காரியம் அவருடைய அந்த பள்ளியில இந்த ஜெபம் கேள்விப்பட்ட போது அந்த காரியத்தை அந்த மனுஷன் செய்தானா. ආපහු නැගිටලා දැඩි පිටිකාර ප්‍රයාමැට් එක උතාගත්තා, ඉලි ගහගත්තා, පිටිය නැවත ගත්තා, අරගෙන ආපහු දුවන්න පටන් ගත්තා. ඔයිතෝද මට බල්ලගන්න බැරි කියලා හිතු. ඊයන් ආපහු දුවන්න පටන් ගත්තා. அந்த மதத்திலே அவன் ஜெபம் பண்ணிவிட்டு அதிலிருந்து அந்த ஜெபம் முடிந்தவுடன் மீண்டும் அந்த கத்தியை கையில் எடுத்து அந்த மனுஷனை துரத்தினானா. අපිටත් හොගම කරන්න බැහැ. පිළිතුරුනි මනුස්සයගේ ජීවිතේ වටිනාම දේ තමයි සිත චෛතසිකය. எங்களாலும் அப்படியான காரியங்கள் செய்கிற மனுஷர்களாய் நாங்கள் இருக்கிறோம். எங்களை மாற்றிக்கொள்ள முடியும். යේසුස් වහන්සේගේ විශේෂත්වය තමයි පිළිතුරුනි උන්වහන්සේ හැම වෙලෙම විග්‍රහ කළ කාරණාවක් තමයි වැඳුමට පිදුමට වඩා උතුම් மனுஷயா. தேவனும் எங்களுடைய வாழ்க்கையில எதிர்பார்க்கிற காரியம் என்னவென்றால் வணங்குவதற்கு மேலான மனுஷத்துவத்தை அவர் எதிர்பார்க்கிறார். ඒ නිසා තමයි යේසුස් වහන්සේ තව දැනක් කියනවා දෙවියන් වහන්සේ දකින්නේ කවුද? இன்னொரு இடத்திலே கூறப்படுகிறார் தேவன் காண்பது யாரை? කඳුළු දේශනාවේ ආශිර්වාද වැකීක තියෙනවා. அந்த மலையின் மேல் பிரசங்கத்தில் அந்த ஆசீர்வதிக்கப்பட்ட காரியங்கள் அநேக இருக்கிறது.
දැන් අද දෙවියන් වහන්සේ දකින්න නොකරන තොවිලයක් නැහැ. இந்த தேவனை இயேசு சுவாமியை காண்பதற்கு செய்யாத காரியம் ஒன்றுமே இல்லை. මේ මම අන්තිමට කියන්නේ ගන්න කිතුමන් උගන්වන්න තියෙන්නේ දෙවියන් වහන්සේ දකින්න මෙහෙම කරන්න ඕනේ, මෙහෙම හිත ගන්න ඕනේ, මෙහෙම වාඩි වෙන්න ඕනේ, මෙහෙම දන ගහන්න ඕනේ, මෙහෙම කරන්න ඕනේ, මෙහෙම කෑ ගහන්න ඕනේ දෙවියන් වහන්සේ දකින්න. හැබැයි යේසුස් වහන්සේගේ නිර්දේශයක් තියෙනවා, ලස්සන නිර්දේශයක්, සරල නිර්දේශයක්. தேவனை காண்பதற்கு நாங்கள் இந்த காரியங்கள் செய்ய வேண்டும் என்று अनेक சபைகளிலே போதிக்கிறார்கள். ஆனாலும் இயேசு சுவாமியுடைய போதனை வித்தியாசமானதா இருக்கிறது. කවුද දෙවියන් වහන්සේ දකින්නේ? யார் தேவனை காண்பது? සිතින් පවිත්‍රව සිටින්නෝ දෙවියන් දකින්නවා. They that pure in heart shall see God. Pure in heart. සිතින් පවිත්‍රව සිටින්නෝ දෙවියන් දකින්නවා. உள்ளத்திலே பரிசுத்தமாக்கப்பட்டவன் தேவனை காண்பான். එමිටෝනි යේසුස් වහන්සේ අවසන් කොට කියනවා ඔබලා බොහෝ වටින්නෝය කියලා. இயேசு சுவாமி கடைசியாய் சொல்கிறார் நீங்கள் अनेक பெருமதி மிக்கப்பட்டவர்களாய் இருக்கிறீர்கள் என்று. ඒකද උපමා කතාවක් කියන මේ නේද අර වඩුව කතා කරනවා කියලා කියන්නේ ඔබලා ඊට වඩා බොහෝ වටිනවා. ஒரு உவமை இருக்கிறது, ஒரு குருவியை விட மேலான இடத்திலே நாங்கள் இருக்கிறோம் என்பதை குறிக்கிறது. මනුෂ්‍යයාගේ වටිනාකම අද ලෝකයේ මනින්නේ බාහිර දේවල් වලින්. மனுஷர்களுடைய பெருமதி இந்த உலகம் எப்படி பெருமதிக்கிறது என்றால் அவருடைய வாழ்க்கை வரலாறை குறித்து. ඉන්න ගෙවල් දොරවල් දිහා බලලා භාවිතා කරන යාන වාහන දිහා බලලා කරන රැකියාවල් දිහා බලලා එහෙම නැත්නම් ඉන්න ගෙදර නොයෙක් දේවල් දිහා බලලා කියන මෙයා වටිනවා කියලා. අනේ වටින්නේ නැහැ කෙනෙක්. அந்த மனுஷன் வாழ்கிற வாழ்க்கை, அவனுடைய வீடு, அவனுடைய வாகனங்கள், அவன் செய்யும் தொழிலை குறித்து அந்த மனுஷன் எப்படியாப்பட்டவன் என்று பெருமதிக்கிறான். මාලිගාවල ඉන්න සත පහක් වටින්න මිනිස්සු. நீங்கள் எவ்வளவு பெரிய மாளிகையில் இருந்தாலும் அவர்கள் பெருமதி இல்லாதவர்களாய் இருக்கிறார்கள். පැල්පත් වල ඉන්න කෝටියක් වටින මිනිස්සු. குடிசையிலே இருக்கிற மனுஷர்கள் கோடிக்கணக்காய் பெருமதி மிக்கவர்களாய் இருக்கிறார்கள். මාලිගාවල ඉන්න ප්‍රේමිකවනේ ආධ්‍යාත්මිකව නැත්නම් ජීවිතේ ප්‍රතිපත්තිමේ වශයෙන් සතියක් වටින්න මිනිස්සු. அந்த மாளிகையிலே வாழ்கிற மனுஷர்கள் வாழ்க்கையில எந்த ஒரு பெருமதியுமே இல்லாதவர்களாய் இருக்கிறார்கள். නමුත් සාරධර්මයෙන් ප්‍රතිපත්තියකින් කෝටි ගණනකට මිනිස්සු ඉන්න පැල්පත් වල. ஆனால் நம்ம சாதாரண வாழ்க்கை வாழ்கிற மனுஷர்கள் மத்தியிலே கோடிக்கணக்கான பெருமதி மிக்க மனுஷர்கள் அவர்கள் மாறுகிறார்கள். නිසා ප්‍රේමිකවනේ අම්ක කරන්න එපා. දෙවියන් වහන්සේට ඔබ වටිනවා. ඒ නිසා තමයි මාස් කියන්නේ මිනි මරන්න එපා. මනුෂ්‍යයන් නසන්න එපා. அன்பார்ந்த சகோதரி சகோதரி, தேவனுக்கு நீங்கள் பெருமதியானவர்களாய் இருக்கிறீர்கள். ஆதலால் தான் இந்த இடத்திலே கொலை செய்ய வேண்டாம் என்று கூறப்பட்டிருக்கிறது. යේසුස් වහන්සේගේ තවදුරටත් ගිහිල්ලා කියනවා මනුෂ්‍යයන්ට වෛර කරන්නත් එපා. இயேசு சுவாமி இதை இன்னுமாய் கொண்டு சென்று சொல்லுகிறார், மனுஷர்கள் மத்தியில வைராக்கியத்தை உண்டு பண்ண வேண்டாம் என்று. මන්ද එච්චර වටිනවා දෙවියන් වහන්සේට ඔබ මාමා. ஏனென்றால் தேவனுக்கு உங்களையும் என்னையும் அவ்வளவாய் பெருமதியானவர்களாய் நாங்கள் இருக்கிறோம். මේ මිත්‍රෝනි අපේ කියලා දිනවා මේ. දැන් අපි ගමු මේක හොඳ ව්‍යායාමයක් එක්සර්සයිස් එකක්. ඕන මිනිසෙක් දිහා බලලා ඒ මිනිස්යා සන්තක දේවල් ඔහුගෙන් ඉවත් කරන්න. අපි අන්තරතරයෙන් පුළුවන් සල්ලි දෙන්න පුළුවන් ඒව ඉවත් කරන්න. ඔහුගේ තාන්නමාන ඉවත් කරන්න. ඔහුගේ හැසිරීම වෙනස් කරන්න. ඉවත් කරන්න. හැසිරීම තියෙන එක නරක හැසිරීම, හොඳ හැසිරීම ඒවත් ඉවත් කරන්න. அன்பார்ந்த சகோதரி சகோதரி, இது ஒரு உடற்பயிற்சியா இருக்கிறது. மனுஷர் மத்தியில இருக்கிறதான காசு, பணம், நகைகள், அதே போல அவனுடைய செயல்கள் எல்லாவற்றையும் மாற்றிக்கொள்ள வேண்டும் என்று. ඔහුගේ ගුණ සහ දුර්ගුණ වෙනස් අයින් කරන්න. அவனுடைய குணாதிசயங்களை நல்லவைகளை வைத்துக்கொண்டு பிழையானவர்களை ஒதுக்கி விட வேண்டும். ඉතුරු වෙන්නේ කුමක්ද? ශේෂ වෙන්නේ මොකක්ද? மிகுதியாகப்படுவது என்னது? මොනවද ඉතුරු වෙන්නේ? என்ன மிகுதியாகப்படுவது? මිනිස්සේ. ஒரு மனுஷன் மாத்திரமே. මිනිස්සේ. ஒரு மனுஷன் மாத்திரமே. මේ මිත්‍රෝනි මම දැන් ඒවා ප්‍රසිද්ධිය කරනවා කියලා YouTube වල එහෙම තියෙන ඒවා මම හරි ආසාවෙන් බලන්න. ඇත්තට මේ එක ආකාරයකට ප්‍රසිද්ධිය කරනවා කියන්නේ ඒක ලොකුලක්. ඔය පාරින් පිස්සෝ හිඟන්නෝ ඔය නාවල කොණ්ඩේ කපලා හොඳ ඇඳුමක් ඇඳුවාම කොච්චර ලස්සන මිනිස්සුද මේ. දැකද නේද? நாங்கள் காண்கிறோம், பலியாகத்தில் இருக்கிற மனுஷர்களை குளிப்பாட்டி அழகான உடுப்பை உடுத்தி எடுத்தால் அவர்கள் எவ்வளவு பெருமதியானவர்களாய் இருக்கிறார்கள் என்று. පිළිතුරේ ඒ නිසා අපි කියනවා මිනිස්යා දෙවියන්ට වටිනවා. ඒ වගේම ඔබට මට වටිනවා. අද අපි කවුරු නිසාද? මානසික දරුවෝ නිසා. ஒரு மனுஷன் தேவனுக்கு பெருமதியானவனாய் இருக்கிற
இருக்கிறான். அதே போல் எங்களுக்கும் அப்படியே இருக்கிறான். ஏனென்றால் நாங்கள் தேவனுடைய பிள்ளைகளாய் இருக்கிறபடியா. එතනින්නේ බැප්ටිස්ටාරු නෙමෙයි දෙවියන් වහන්සේට. இந்த இடத்திலே இருப்பது பேப்டிஸ்ட் சபைக்கு சொந்தமானவர்கள் அல்ல, தேவனுடைய பிள்ளைகளே. කිතුමා කියන්නේ දෙවියන් වහන්සේට නෙමෙයි. கிறிஸ்தவன் என்பவன் தேவனுடைய பிள்ளையாய் இருக்கிறான். ලොකු වටිනාකමක් කියන්නේ. ஒரு பெரியதான பெருமை மிக்கவனாய் இருக்கிறான். මේ වටිනාකමට අපි ආදරය කරමු, ගෞරව කරමු, සලකමු. அந்த பெருமதிக்கு நாங்கள் மதிப்பு கொடுத்து அதை நாங்கள் கரிசனை உள்ளவர்களாய் மாற்றிக் கொள்வோம்.